ජීවිතේ සමහර දවස් තියෙනවා ලෝකයම අපිට විරුද්ධයි වගේ දැනෙන. හැමදේම අතෑරලා දාන්න හිතෙන තරමට මහන්සියක් දැනෙන. ඒත් එක දෙයක් මතක තියාගන්න, ඔයා මේ ගෙවන්නේ ඔයාගේ ජීවිතේ අවසානය නෙවෙයි. තවත් එකම එක දුෂ්කර පරිච්ඡේදයක් විතරයි. වැස්සට පායන ඉර වගේම කළු වලාකුළුත් ඉක්මනින්ම අයින් වෙලා යයි. දැන් හැමදේම පැත්තකින් තියන්න. ඇස් දෙක පියාගන්න. ලොකු හුස්මක් ගන්න. ඔයා මෙච්චර දුර ආවේ ලේසියෙන් නෙවෙයි. ඔයා හිතනවට වඩා ඔයා හරිම ශක්තිමත්. හැමදේම හරියනවා. අනිවාර්යෙන් ඔයාට පුළුවන්. හෙමින් සීරුවේ නැගිටින්න. දැනට ඔය පුංචි හිතට චූටි විවේකයක් දෙන්න. ජීවිතේ සමහර දවස් තියෙනවා ලෝකයම අපිට විරුද්ධයි වගේ දැනෙන. හැමදේම අතෑරලා දාන්න හිතෙන තරමට මහන්සියක් දැනෙන. ඒත් එක දෙයක් මතක තියාගන්න, ඔයා මේ ගෙවන්නේ ඔයාගේ ජීවිතේ අවසානය නෙවෙයි. තවත් එකම එක දුෂ්කර පරිච්ඡේදයක් විතරයි. වැස්සට පායන ඉර වගේම කළු වලාකුළුත් ඉක්මනින්ම අයින් වෙලා යයි. දැන් හැමදේම පැත්තකින් තියන්න. ඇස් දෙක පියාගන්න. ලොකු හුස්මක් ගන්න. ඔයා මෙච්චර දුර ආවේ ලේසියෙන් නෙවෙයි. ඔයා හිතනවට වඩා ඔයා හරිම ශක්තිමත්. හැමදේම හරියනවා. අනිවාර්යෙන් ඔයාට පුළුවන්. හෙමින් සීරුවේ නැගිටින්න. දැනට ඔය පුංචි හිතට චූටි විවේකයක් දෙන්න.